1, 2, 1. Yeah, that sucks. iPhone මේ අවුරුද්දේදී ඒ කියන්නේ 2023 දී Apple 15 series එක රිලීස් වෙනවා. මේ ඉවෙන්ට් එකේදී මේලා highlightම කරලා පෙන්නපු දේ තමයි iPhone වල මෙච්චර කාලයක් ආපු ඇලුමිනියම් frame එක වෙනුවට paper iPhone 15 series එකේ ඉඳලා titanium frame එකක් එනවා කියන එක. titanium කියන්නේ ගොඩක් durable ලෝහයක්. ඒ වගේම ඇලුමිනියම් වලටත් වඩා ගොඩක් සැහැල්ලු ලෝහයක්. මේ titanium කියන ලෝහය ප්‍රධාන වශයෙන් භාවිත කරන්නේ ගුවන් යානා නිෂ්පාදනයේදී. මෙච්චරටම ශක්තිමත් ලෝහයක් දාලා නම් iPhone 15 series එක හදන්නේ මොකද්ද මේකේ තියෙන අවුල? අද අපි කතා කරමු ඒ ගැන. මේ දක්වා iPhone එකේ ෆ්‍රේම් එක නිෂ්පාදනයේදී පාවිච්චි කරේ ඇලුමිනියම් කියන මැටීරියල් එක. මේ පාර එක ගොඩක් ඩියුරබල් ටයිටේනියම් කියන ලෝහයකට මාරු වෙනවනේ. මේ ටයිටේනියම් වල ගොඩක් ඩියුරබිලිටි එක වැඩි තමයි. ඒත් ඇලුමිනියම් වලට සාපේක්ෂව මේකේ තියෙන ෆ්ලෙක්සිබිලිටි එකයි ඉලැස්ටිසිටි එකයි තරමක් දුරට අඩුයි. ජෙරිරික් කියන මෙන්න මේ YouTube channel එකේ iPhone 15 Pro Max එකේ ඩියුරබිලිටි ටෙස්ට් එකක් කරනවා. ඔයාලා බලන්න මේක ෆ්‍රේම් එකේ කලර් එක ගොඩක් ලීසින් ස්ට්‍රෙච් වෙලා යනවා. We need to talk about it in depth, but you know, it is scratchable. Exactly like the anodized aluminum. Everything ඊළඟට මේකේ අත් දෙකෙන් මේ ෆෝන් එක පොඩ්ඩක් බෙන්ඩ් කරන්න හදද්දී ලේසිම බෑක් ග්ලාස් එක මෙන්න මේ විදිහට ක්‍රැක් වෙනවා. of the iPhone 15 Pro Max. ඔයාලා YouTube එකේ නිකමට වගේ සර්ච් කරලා බලන්න 14 Pro Max එකේ durability test එකක්. ඒ ෆෝන් එකේ ඉතින් ඇත්තටම බෑක් ග්ලාස් එක ක්‍රැක් වෙන්නේ නැති තරම්. ඒ වගේම everything Apple Pro EAP කියන මෙන්න මේ YouTube channel එකේදී අපිට drop test එකක් බලා ගන්න පුළුවන්. ඒකෙදි frame එක පැත්ත හරවලා කරන පළවෙනි drop එකේදීම 15 Pro එකේ Pro Max එකේ දෙකෙන්ම scratch වෙනවා. ඒ වගේම back glass එක පැත්තට හරවලා කරන පළවෙනි drop test එකේදීම 15 Pro එකේ Pro Max එකේ දෙකේම black glass crack වෙනවා. ඊළඟ drop test එකේදී 15 Pro එකේදී මෙන්න මේ විදිහට screen එක ලේසියෙන්ම damage වෙලා යනවා. The 15 Pro Max did survive. Gotta give it to them. You cannot help but agree based on these few drops, it is the strongest glass in a smartphone, giving you drop it correctly. ඉතින් මෙතනදී ඔයාලට හිතන්න පොඩි දෙයක් තියෙනවා. ඔලදී මං කියවනේ ඇලුමිනියම් වලට සාපේක්ෂව මෙන්න මේ ටයිටේනියම් කියන ලෝහයේ ඉලැස්ටිසිටි එකයි ඒ වගේම ෆ්ලෙක්සිබිලිටි එකයි ගොඩක් අඩුයි. එතකොට මෙන්න මේ ෆෝන් එක කොහරි වැදුනට පස්සේ මේක ප්‍රෙෂර් එක ටයිටේනියම් ෆ්‍රේම් එකට ගන්නේ නැති හින්දා ලේසියෙම පිටවෙලා යන්නේ බෑක් ග්ලාස් එකෙන්. ඒ වගේම මේ ඉවෙන්ට් එකේදී Apple announce කරනවා මේගොල්ලෝ බෑක් ග්ලාස් එක වෙනම separately ඔයගොල්ලන්ට buy කරන්න පුළුවන්. කලින් $600කට වගේ buy කරන්න තිබ්බ ග්ලාස් එක මේසරේ $200කට වගේ දෙනවා කියන එක. අන්න එතරම්ම අපිට හිතා ගන්න පුළුවන් මෙතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඒත් මේ අන්තිමටම කිව්ව මම YouTube එකේ ඔයා අන්තිම වෙනකම් වීඩියෝ බැලුවොත් 15 Pro Max එකේදී මේ ෆෝන් එකේ පිටින් වෙන damage ඇරුණාම ෆෝන් එකේ ඇතුලේ කිසිම දෙයකට damage එකක් උනේ නැහැ. මෙච්චර තරලත් 100ක් working condition එකේ බලා ගන්න පුළුවන්. තවත් ඔයාලට කියන්න ඕන දෙයක් තමයි මේ ඉවෙන්ට් එකේදී මේගොල්ලෝ ටයිටේනියම් highlight කරලා පෙන්නුවට මේකේ සම්පූර්ණ බොඩි එක නෙමෙයි ටයිටේනියම්. මේ පිටින් ඔයාලට පේන ෆ්‍රේම් එක විතරයි. ඇතුළ සම්පූර්ණ නිර්මාණය වෙලා තියෙන්නේ ඇලුමිනියම් වලින්. ඉතින් මේකත් එක්ක අලුත් පිට ගොඩක් ආවනේ. ඉස්සරහට අපි මේකේ හැම ෆීචර් එකක් ගැනම කතා කරමු. ඔන්න ඉතින් අද වීඩියෝ එක ඉවර කරන්න තමයි යන්නේ. මම ඔයාලට කියන්න හැදුවේ මේකේ තියෙන ටයිටේනියම් එකයි ඇලුමිනියම් එකයි අතර වෙනස. ඔයාලා හිතන්නේ ඒකට හේතුව මොකක් කියලාද? අනිවාර්යෙන්ම ඔයාලගේ දවසුත් පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු. මේ වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න, share කරන්න, like කරන්න. කීන් ඉන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.